සුබ දවසක් හැම දිනකටම ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ SL අනුසර ඇකඩමි YouTube channel එකත් එක්කයි. ඔයාලටත් computer touch, video editing, photo editing වලට ආසාවක් නම් සෑම් සිකුරාදා දිනකම වීඩියෝ නැරඹීමට දැම්ම subscribe කරලා තියාගන්න. වීඩියෝ අරගෙන ඉන්න මම සමන්ත කුමාර. අද මම කතා කරන්න යන්නේ ඔයාලගේ ලැප්ටොප් පරිගණකය නැත්නම් ඩෙස්ක්ටොප් පරිගණකය නිවැරදි ආකාරයට ස්පීඩ් අප් කරගන්න කොහොමද කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. වාගේ පරිගණකය ඔන්න එන්න වෙලා යනවාද? ඒකට හේතුව තමයි වාගේ පරිගණකය ඔන්න එන අවස්ථාවේදී අනවශ්‍ය ප්‍රෝග්‍රෑම් පරිගණකය තුළ රන් වෙන්න පටන් ගන්න එක. ඒ රන් වෙන ප්‍රෝග්‍රෑම් ඩිසේබල් කරගත්තොත් ඔයාටත් පුළුවන් ඔයාගේ පරිගණකය ඔන් වෙන්න යන වෙලාව අඩු කරගන්න. අපි බලමු කොහොමද කරන්න කියලා. ඔයා ස්ටාර්ට් එකට එන්න. ස්ටාර්ට් එක රයිට් ක්ලික් කරලා සෙටින්ස් වලට එන්න. සෙටින්ස් වලට ආවට පස්සේ ඇප්ස් යටතේ ස්ටාර්ට් අප් කියලා තියෙනවා. ඒක ක්ලික් කරගන්න. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ පරිගණකයේ මෙන්න මේ ආකාරයට ස්ටාර්ට් එකේදී රන් වෙන ප්‍රෝග්‍රෑම් සියල්ලම ඔයාලට මෙතෙන් ඔයාලට අනවශ්‍යයි කියලා හැඟෙන සියලුම ප්‍රෝග්‍රෑම් ඩිසේබල් කරගන්න පුළුවන්. ඒ ඩිසේබල් කරගත්තට පස්සේ ඔයාගේ පරිගණකයේ ඔන් වෙන්න යන වෙලාව අඩු කරගන්න පුළුවන්. ඊළඟට බලමු ඩිස්ක් ක්ලීන් අප් එකක් කරගන්නේ කොහොමද කියලා. ඔයාගේ පරිගණකයේ සමහරක් ෆයිල් shift delete ටැබ් මගින් delete කරාට පරිගණකය තුළ තියෙන temporary log file, cache memory file, intent history ඒක delete වෙන්නේ නැහැ. ඒක සම්පූර්ණයෙන්ම delete කරලා space එක වැඩි කරගමු. ඔයා ඒකට search bar එකේ type කරගන්න disk clean up කියලා. ඊට පස්සේ ඒක enter කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් C ෆයිල් එක, ඒ වගේම අනිත් පාටිස්තන් සියල්ලම මෙතනින් බලා ගන්න පුළුවන්. ඔයා C එක තෝරගන්න. ඊට පස්සේ මෙතනින් තියෙන disk clean up කියන එකේ මේ හැම එකටම ඔයා ටික් එක දාලා ඔයා ඊළඟට ඕකේ කරන්න. ඔයාලට පුළුවන් නම් මේ ආකාරයට සතියකට වතාවක්වත් ඔයාගේ සියලුම පාටිෂන් disk clean up එකක් කරගන්න. ඔයාගේ පරිගණකයේ ස්පීඩ් එක රඳව ගන්න එක හේතුවක් වෙනවා. ඔයත් පරිගණකයක් අරගෙන මාස 3-4ක් යද්දී අප්ඩේට් එකක් ආවොත් ඒක බය නැතුව අප්ඩේට් කරගන්න. මොකද සමහරක් අයගේ මිත්‍යා මතයක් තියෙනවා මේ එන අප්ඩේට් කරොත් පරිගණකය ඉතාමත් ස්ලෝ වෙනවා කියලා. ඒක වැරදි මතයක්. ඒක නිසා ඔයාගේ පරිගණකයේ භාවිතා කරන ඔපරේටින් සිස්ටම් එක ඒ වගේම ඩයිවර්ස් අප්ඩේට් කරන්න මතක තියාගන්න. අපි බලමු කොහොමද අප්ඩේට් කරගන්න කියලා. ඔයා මුලින්ම ස්ටාර්ට් එකට යන්න. ස්ටාර්ට් එකෙන් සෙටින්ස් වලට යන්න. සෙටින්ස් වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Windows update කියලා තියෙනවා. ඒක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ ආකාරයට අප්ඩේට් එකක් ඇවිල්ලා තිබ්බොත් ඉන්ස්ටෝල් කරගන්න ඒ සියලුම අප්ඩේට්ස් ටික. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ පරිගණකය රීස්ටාර්ට් කරන්න විතරයි. ඊළඟට අපි බලමු පරිගණකයට ඉන්ස්ටෝල් කරලා තියෙන අනවශ්‍ය ෆොන්ට් ඉවත් කරගන්නේ කොහොමද කියලා. ඔයාගේ පරිගණකයේ Word document එකක් හෝ graphic software එකක වැඩ කරනවා නම් මේ ෆොන්ට් සියල්ලම රන් වෙන්න පටන් ගන්න හින්දා පරිගණකය ස්ලෝ වෙනවා. කම්පියුටර් එක ඔන් කරද්දිත් මේ ෆොන්ට් රන් වෙන හින්දා පරිගණකය ස්ලෝ වෙනවා. ඒක නිසා ඔයාගේ පරිගණකයේ අනවශ්‍ය ෆොන්ට් ඉවත් කරගන්න search bar එකේ control panel කියලා search කරගෙන control panel එකට යන්න. control panel එක open කරගත්තට පස්සේ එතන category කියන එක large icon තෝරලා දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් fonts කියන එක. ඒක ඔයා select කරගන්න මේ file එක. ඒක open කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් ඔයා භාවිතා නොකරන fonts වර්ග තියෙනවා. ඒවා සියල්ලම delete කරලා දාන්න. ඔයා computer එක use කරද්දී desktop එකට file save කරන්න පුරුදු වෙලා ඉන්නවද? එහෙම ෆයිල් සේව් කරලා තියෙනවා අනවශ්‍ය ෆයිල් තෝරලා ඒවා ඩිලීට් කරලා දාන්න. වැදගත් ෆයිල් එකක් තියෙනවා නම් ඒක පාටිෂන් එකකට දාලා සේව් කරලා තියාගන්න. මොකද ඩෙස්ක්ටොප් එකට ෆයිල් සේව් කරාට පස්සේ වෙන්නේ කම්පියුටර් එක ස්ලෝ වෙනවා වගේම කම්පියුටර් එක ඔන් වෙන්නත් කාලය ගත වෙනවා.
ඊට අමතරව ඩොකියුමන්ට්, ඉමේජ්, ඔඩියෝ, වීඩියෝ ෆයිල් වල ෆයිල් සේව් කරලා පසු කාලෙම ඒවා භාවිත කරන්නේ නැති නිසා පරිගණකය ස්ලෝ වෙන්න ඒවත් බලපානවා. වාගේ පරිගණකයේ අනවශ්‍ය භාවිතා නොකරන ෆයිල් ඩොකියුමන්ට් තියෙනවනම් ඒවා ඩිලීට් කරලා දාලා බයිසිකල් බින් එකනොත් ඩිලීට් කරලා දාන්න අමතක කරන්න එපා. පරිගණකයක් ස්ලෝ වෙන්න තවත් ප්‍රධානම හේතුවක් තමයි වෛරස්. මේ වෛරස් කම්පියුටරයක් තුළට ඇතුල් වෙන්න හේතු තමයි ඔයා ඉන්ටර්නෙට් යූස් කරද්දී හරි සොෆ්ට්වෙයාර් එකක් ඉන්ස්ටෝල් කරන්න යද්දී හරි පෙන් ඩ්‍රයිව් එකක් යූස් කරද්දී වෙන්නත් පුළුවන්. මේ වගේ වෛරස් එකක් ඔයාගේ පරිගණකයටත් ආවොත් ඔයාගේ පාලන පද්ධතිය සම්පූර්ණයෙන්ම බිඳ වැටෙනවා. ඒ කියන්නේ ඔයාගේ ෆයිල් එකක් ඕපන් කරත් ඕපන් වෙන්නේ නැහැ. කරන වැඩේ නෙමෙයි වෙන්නේ. හිටි හැටියේ නොයෙකුත් පොප්-අප්ස් එන්න පටන් ගන්නවා. කිසිම වැඩක් කරගන්න වෙන්නෙත් නැහැ. පරිගණකයට ඕන විදිහට තමයි පරිගණකය කියා කරන්නේ. ඉතින් ඔයාටත් මේ වගේ වෛරස් වලින් මිදෙන්න නම් ඔයාටත් පුළුවන් පර්චස් කරලා ලයිසන් කරපු වෛරස් කාඩ් එකක් යූස් කරන්න. එහෙම නැත්නම් ඔයා භාවිත කරන්නේ Microsoft Windows නම් ඔයාටත් පුළුවන් ඔයාගේ Windows Defender එක ඔන් කරලා වෛරස් ස්කෑන් එකක් කරගන්න. ඒ වගේ වෛරස් ක්ලීන් කරගත්තොත් ඔයාගේ පරිගණකයේ ස්පීඩ් එක වගේම data security කරගන්න ඉතාමත් වැදගත් වෙනවා. පරිගණකයේ මුල් කාලයේදී භාවිතා කරනකොට විවිධ වර්ගයේ ඇප්ලිකේෂන් පරිගණකයට ඉන්ස්ටෝල් කරලා ඇති. සමහරක් හිට ඒවා මතකත් නැතුව ඇති. ඒ වගේ ඇප්ලිකේෂන් නිසා hard disk drive එක නිෂ්කාරණය පිරලා තියෙනවා. ඒ වගේ ඇප්ලිකේෂන් පරිගණකයෙන් ඉවත් කරලා ඒ ස්පේස් එක වැඩි කරගත්තොත් ඔයාගේ පරිගණකයත් ස්පීඩ් කරගන්න එක හේතුවක් වෙනවා. අපි බලමු ඒ වගේ අනවශ්‍ය ඇප්ලිකේෂන් පරිගණකයෙන් ඉවත් කරගන්නේ කොහොමද කියලා. ඔයා මුලින්ම ස්ටාර්ට් එක රයිට් ක්ලික් කරන්න. එතන උඩම තියෙනවා ඉන්ස්ටෝල් ඇප් කියලා. ඔයා ඒක සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ පරිගණකයේ ඉන්ස්ටෝල් කරලා තියෙන ඇප්ලිකේෂන්. සමහරක් වෙලාවට Windows විසින් ඉන්ස්ටෝල් කරපු ඇප්ලිකේෂන් ඩ්‍රයිවර්ස් වගේ දේවල් අන්ස්ටෝල් කරන්න යන්න එපා. ඔයාට අනවශ්‍ය ඇප්ලිකේෂන් නිවැරදිව අඳුරගෙන අන්ස්ටෝල් කරන්න මතක තියාගන්න. ඔයත් මේ පේන ආකාරයට ඔයාගේ අනවශ්‍ය ඇප්ලිකේෂන් එක ඉස්සරහා තියෙන මේ තිත් ඉරි උඩ තුන ක්ලික් කරලා අන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ ඉන්ට්‍රස්ටිං වීඩියෝ නැරඹීමට අප සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලාම තියාගන්න. මම වීඩියෝ එකක් දාපු සැනින් ළඟට බගෙන්වා ගන්න. ඒ වගේම අදහස් බෙදා ගැනීමට ලයික් කරන්න, කමෙන්ට් කරන්න. හැමෝටම සුබ දවසක්. නැවතත් හමු වෙමු.